database management කරන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 27 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙදි අපිට කලින් වීඩියෝස් වල වගේම අපිට අහලා ප්‍රශ්නකට අදාළ code SBI ගන්න එක තමයි කරන්න තියෙන්නේ. අපි අපේ software එක open කරගෙන මේ questions ටිකකින් විස්තර කරන ගමන් මේවට අදාළ උත්තර කතා කරගෙන යමු. මේ දින මම අපේ description software එක open කරගත්තා. අපි දැන් ප්‍රශ්න ගීත කතා කරගෙන යමු. පළවෙනි ප්‍රශ්නේ අපිට අහලා තියෙන level 1 කියන class එකේ instrument ලගේ count එක කොච්චරද එහෙම නැත්නම් level 1 කියන class එකේ ඉගෙන ගන්න instrument ලා කොච්චරක් ඉන්නවද කියලා. අපි බලමු මේකට අදාළ code කොහොමද අපි හදාගෙන තියෙන්නේ කියලා. මේ තියෙන අපි ඒකට පාවිච්චි කරන code එක මේකදී අපි count කියන function එක පාවිච්චි කරගෙන තියෙනවා. count කියන එකෙන් සිද්ධ කරන්නේ අපි තන parameter එකට තියෙන rows ගන්න count කරලා දෙන එක. ඊළඟට අපි මෙතනින් අපේ table එක කියලා තියෙනවා. මෙතනදී අපිට class එක condition එකක් තියලා පාවිච්චි කරන්න ඕන නිසා අපි එතනදී class table එකක් නෙවෙයි join කරගෙන තියෙනවා. ඊළඟට අපි අපේ class එකේ condition එක විදිහට level 1 එකේ තියලා තියෙනවා. මෙතන තමයි අපි අපේ මේ පුවරික හදාගන්න තියෙන්නේ. අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් හතරක් කියනවා. ඒ කියන්නේ level එකේ students ලා 4 දෙනෙක් ඉන්නවා. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ කියොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ සීලුම විෂයන් සඳහා පළවෙනි ටර්ම් එකේ ලකුණු 40ත් 90ත් අතර ගත්ත ස්ටුඩන්ට්ස් ලාගේ කවුන්ට් එක අරගෙන දෙන්න කියලා අපි බලමු. ඊළඟට ඒක කොහොමද අපි හදාගෙන තියෙන්නේ කියලා. මේ තමයි ඒකට අදාළ කෝඩ් එක. මේකදී අපි count කියන function එක පාවිච්චි කරගෙන තියෙනවා. ඒ වගේම ඒකදී අපි count කරලා තියෙන්නේ mark කියන column එක. ඊළඟට student exam mark record කියන එකෙන් තමයි අපි මේක අරගෙන තියෙන්නේ. ඊළඟට අපිට term එක condition එක විදිහට පාවිච්චි කරන්න ඕන නිසා term කියන table එක මෙතන join කරගන්න තියෙනවා. ඊළඟට අපි මෙතනින් condition එක විදිහට first term කියලා අපේ mark කියන column එක පාවිච්චි කරලා between කියන keyword එකත් එක්ක අපි මෙතනින් අපේ ලකුණු පරතරයක් තියලා තියෙනවා. between කියන keyword එකට පස්සේ 40 සහ 90 කියන එක තමයි අපි මෙතනින් දීලා තියෙන්නේ. එතකොට first term එකේ ලකුණු 40ත් 90ත් අතර ගත්ත expression එක details තමයි අපිට මෙතනින් හම්බෙන්නේ. අපි මේක run කරගෙන බලමු. මේක රන් කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ස්ටුඩන්ට්ස් ලා 19 දෙනෙක් ඉන්නවා කියන අපිට මෙතනින් පෙන්නනවා. මේ තමයි අපේ දෙවෙනි ප්‍රශ්නෙට අදාළ උත්තරේ. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නේ ගියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ second term එකේ science subject එක සඳහා පෙනී හිටපු ස්ටුඩන්ට්ස් ලාගේ count එක තමයි අපිට ඊළඟට අහලා තියෙන්නේ. අපි බලමු ඒකට අදාළ code එක අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඒකට අදාළ උත්තරේ. මේකදී අපි count කියන function එක පාවිච්චි කරලා අපේ mark කියන column එක count කරගෙන තියෙනවා. ඒ වගේම student exam mark record කියන table එකෙන් ගන්න කියලා ඒකට අපි subject සහ exam term කියන tables එක මෙතන join කරලා තියෙනවා. ඊට පස්සේ condition එක විදිහට අපි science කියලා ඒ වගේම term විදිහට second term කියලා දීලා තියෙනවා. මේ තමයි අපේ පුව එක. අපි ළඟ මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම අපිට 8ක් කියලා එනවා. ඒ කියන්නේ අපේ second term එකේ science කියන subject එකට ඉස්සරහට 8 දෙනෙක් ඉඳලා තියෙනවා. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නේ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟ හතරවෙනි ප්‍රශ්නට ගියොත් එහෙම ඒකදී කියලා තියෙන අපිට 11 කියන ක්ලාස් එකේ mathematics කියන subject එකට ලකුණු 60ට වඩා ගත්ත students ලගේ admission number එක, first name එක, last name එක, mark එක සහ date of examination හොයන්න දෙන්න කියලා අපි ඊළඟට බලමු ඒක කොහොමද අපි හදාගෙන තියෙන්නේ කියලා. මේ තියෙන්නේ අපි ඒකට පාවිච්චි කරලා තියෙන කුවේ එක. මේකදී අපි ඉස්සලාම select කරලා ගන්න කියනවා student ගේ index number එක, first name එක, last name එක, ඒ වගේම student exam mark record table එකේ mark එක, ඒ වගේම exam term කියන table එකේ exam date එක. ඊළඟට අපි මේවා ඉස්සෙල්ලාම student exam mark record එක තමයි join කරන්න තියෙන්නේ. ඊළඟට අපේ subject table එක, exam term table එක, student table එක සහ class table එක අපි දෙලින් join කරගෙන තියෙනවා. ඒ විදිහට tables ටික join කරගත්තාට පස්සේ අපි මෙතනින් where keyword එක පාවිච්චි කරන දිනවා අපේ condition එක හදාගන්න. ඒකදී second term එකේ mathematics කියන subject එකට අදාළව level nations ලාගේ details තමයි අපි ගන්නෙ. ඒකේ විදිහට අපි දීලා තියෙනවා. ඊළඟට අන්තිමට අපේ mark එක විශාල වෙන්න ඕන කියලා තියෙනවා 60ට වඩා. මේ විදිහට තමයි අපේ කෝඩ් එක අපි හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ලකුණු 60ට වඩා වැඩි level 9 students ලගේ second term එකේ details ටික අපිට මෙතනින් හම්බ වෙනවා mathematics කියන subject එකට අදාළව. ඒ වගේම students ලගේ අපේ නිලන තිබු details ටික අපිට මෙතනින් හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. මේ තමයි අපේ හතරවෙනි ප්‍රශ්නේ උත්තරේ. පස්වෙනි ප්‍රශ්නෙට ගියොත් එහෙම එදිට අපිට කියලා තියෙන්නේ level 9 කියන class එකේ science subject එකට ලකුණු 60ට වඩා ගත්ත students ලගේ count එක තමයි අපිට ඊළඟ ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ. අපි බලමු ඒකට කොහොමද අපි කෝඩ් එක හදාගන්නේ කියලා. මේ තියෙන ඒකට අපි හදාගන්න තියෙන කෝඩ් එක ඒ වගේම ඒකෙදිත් අපි count කියන function එක mark කියන column එක අරගෙන තියෙනවා. ඒ වගේම student exam mark record කියන table එකට subject, exam term, student, class කියන tables ටික join කරගෙන තියෙනවා. ඊළඟට conditions data second term එකේ science කියන subject එකට අදාළව level nations කියන එක කියලා තියෙනවා ඉස්සෙල්ලාම. ඊළඟට අපි මෙතනින් mark එක 60ට වැඩිද කියලා බලලා තියෙනවා. කලින් කෝඩ් එකට සමාන කෝඩ් එකක් තමයි අපිට මෙතනින් හදාගෙන තියෙන්නේ. නමුත් මෙතන තියෙන අසලා තියෙන අපි මෙතනින් කලින් ගත්ත details ටිකක් මෙතනින් ගන්නේ count එකක්. අපි මේක run කරගෙන බලමු.
මේ විදිහට රන් කරගත්තාම අපිට 3ක් කියන හම්බ වෙනවා. ඒ කියන්නේ අපේ සෙකන්ඩ් ටර්ම් එකේ සයන්ස් සබ්ජෙක්ට් එකට 11A කියන ක්ලාස් එකේ ලකුණු 60ට වඩා වැඩි ඉංග්‍රීසි ස්ටුඩන්ට්ස්ලා 3 දෙනා අපිට බලා ගන්න හම්බෙන්නේ. මේ විදිහට තමයි අපේ අන්තිම ප්‍රශ්න උත්තරය අපි හදාගන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 27 වලට අදාළ ප්‍රශ්න වලට ටික අපි question set 28 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.